සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ලාංකීය ප්‍රේක්ෂක සමට. ශ්‍රී ලංකා කණ්ඩායමට මුහුණ දීමට ඇති මීළඟ තරගාවලිය ආරම්භ වීමට ඇත්තේ තවත් දින කිහිපයක් පමණයි. ඒ බංගලාදේශය සමග ඇත්තටම ගත්තොත් මේ තරගාවලියම අභියෝගයක් කිව්වොත් නිවැරදි. මොකද තරගාවලිය පවත්වන්නේ බංගලාදේශය තුල. ඉතින් බංගලාදේශයේ තියෙන සුපිරි සිඳු තනතිරු ගැන ආය අමුතුවෙන් කියන්න ඕනේ නැහෙනේ. ඒ වගේම බංගලාදේශ ප්‍රේක්ෂකයන් අනිත් විශේෂම කාරණය ශ්‍රී ලංකා තුරුම්පු ක්‍රීඩකයන් කිහිප දෙනෙකු පිළිබඳව ඇති අවිනිශ්චිතතාවය. මේ වෙනකොට අපි හැමෝම දන්නවා වනිදු හසරංගට පළමු තරඟ දෙක මගහැරන බව. ඒ වගේම ආබාධ වලට ලක් වූ පැතුම් සහ චමීර ගැනත් තවමත් විශ්වාසනීය තොරතුරක් නැහැ. ලෝක ක්‍රිකට් නීතිවලට අනුව වනිදුගේ හැසිරීම එතරම් සුදුසු දෙයක් නෙමෙයි. නායකයෙකු ලෙස මාධ්‍ය හසුරුවන්නේ කොහොමද? තමන්ගේ තරහ පාලනය කරගන්නේ කොහොමද කියන එක අපේ රටේ නායකයන් තවත් ඉගෙන ගත යුතුයි. එහෙම නැත්නම් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඊට අදාළ පුහුණුවක් ලබා දිය යුතුයි. MS ධෝනි, රෝහිත් ශර්මා, කේන් විලියම්සන්, කුමාර් සංගක්කාර ළඟම උදාහරණය පැට් කමින්ස්. මතක් කරලා බලන්න ඔවුන් මාධ්‍ය හසුරවන ආකාරය ගැන. තරහ දුක අනිකාට දෙවෙනිමෙන් නැතිකම මේ හැමදේමත් හිතේ තියාගෙන ලස්සන්ට මාධ්‍ය හසුරවනවා. හැබැයි අවසානයේ ඔළුව අතගාලා ටොකු වයින්නවා වගේ Tamanට අවශ්‍ය අවුට්පුට් එකක් දෙනවා. ඉතින් අපේ ක්‍රීඩකයනොත් විශේෂයෙන් නායකයින් මේ ඉගෙන ගත යුතුමයි. එහෙම නැති වුණොත් වෙන්නේ මාධ්‍ය ඉස්සරහා ලොකු ටොක් දීලා පිටියෙම දනාත උනහම රටක් විදියට අපි ලෝකෙ ඉස්සරහා අසරණ වෙන එක විතරයි. කෙසේ නමුත් වනිදු කියන්නේ නායකයෙකු වුණත් මානුෂීය හැඟීම් තියෙන තවත් එක් ක්‍රීඩකෙක්. ඇස් පනා පිටම මෙවන් අසාධාරණයක් වෙද්දී මෙහෙම දේවල් පිට නොවී තියේ කියලා අපිට හිතන්න බෑ. නමුත් ඔහුට නායකයා ලෙස ඉවසිය යුතුව තිබුණා. ඉතින් මේ වෙනකොට ලංකාවේ ඉන්න දාර්ශනික ක්‍රිකට් ප්‍රේක්ෂකයෝ කියන දෙයක් තමයි වනිදු පණ්ඩිතයි ලෝකෙ මේක විතර දුණු පළවෙනි අසාධාරණය. විනිසුරු තීරණයට ගරු කරන්න ඕනේ. ප්‍රේක්ෂකයන්ගෙන් ලකුණු දාගන්නයි ඔහොම දේවල් කරන්නේ. මෙන්න මේ වගේ නොයෙකුත් අදහස් හැනිබල් පුත්‍ර සමාගමේ ප්‍රේක්ෂකයන් ඉදිරිපත් කර තිබුණා. නිකමට හිතන්න මේ තරඟය ලෝක කුසලාන අවසන් තරඟය වුණා නම් ඔබ මොකද කියන්නේ? හිටපු ඉන්දිය නායක MS ධෝනි විනිසුරුවන් එක්ක රට වෙනුවෙන් ආගියු කරද්දි අපේ අය මොනවාද කිව්වේ? ෂා පට්ට කැප්ටන්සි අපිට කොහෙන්ද මේව ගියු? දැන් වනිදු අසාධාරණයට විරුද්ධව කතා කරද්දි ඇයියේ ප්‍රේක්ෂකයෝම යූටර්න් ගහලා ICC එක අදාළ නීතිය ක්‍රියාත්මක කරපු දෙන් අපි ඒකට ගරු කරමු. නමුත් වනිදුගේ හැඟීම් පිට උනේ රට වෙනුවෙන්. මෙතන තියෙන අනිත් ලොකුම ගැටලුව මේ පාවාදීම කරේ ලංකාවේම විනිසුරුවෙක් වීම. අනික මේ හොගේ ප්‍රථම අවස්ථාවක් නෙමෙයි. ඉන්දියාවේ විනිසුරුවන් ඉන්දියාවටම විරුද්ධව ඔහොම කරයිද? ඉතින් වනිදුට පණ්ඩිතයි කියන්න කලින් අපි මේ දේවලුත් සිටිය යුතුයි. ඒ වගේම එළබෙන බංගලාදේශ තරගාවලිය සහ T20 ලෝක කුසලානය සඳහා අංක 3 ස්ථානයේ ස්ථාවර කරගැනීම වෙනුවෙන් බානුග රාජපක්ෂව නැවතත් සංචිතයට කැඳවන බවට විශ්වාසනීය ආරංචි මාර්ග පවසා සිටිනවා. අංක 3 ස්ථානය සඳහා කුසල් ජනිත්, ධනංජය සහ බානුග අතර හොඳ තරඟයක් පවතීවි. කෙසේ නමුත් සංචිතයට නම් විය හැක්කේ මින් දෙදෙනෙකු පමණයි. ලැබෙන ආරංචිවලට අනුව තේරීම් කමිටුව බානුග කෙරෙහි වැඩි අවධානයකින් සිටිනවා. මේ හේතුව නිසාම තමයි ඔහුට PSL යාමටත් අවසර හිමි නොවුනේ. මොනියම් හෝ හේතුවක් නිසා පැතුම්ට තරංගාවලිය මගහැරනොත් මේ ක්‍රීඩකයන් තිදෙනාම සංචිතයට ඇතුළත් වෙයි. ඉතින් ඔයාලා මොකද මේ දේවල් ගැන හිතන්නේ? ඔබ හිටගන්නේ වනිදුගේ පැත්තේද? බානුකෝ නැවත කැඳවීම සාධාරණයිද? ඔබේ ක්‍රීඩාශීලී අදහස් පහලින් කමෙන්ට් කරන් යන්න තමතක කරන්න එපා. ඉතින් දවසින් දවස වෙනස් වෙන ක්‍රීඩා ලෝකයේ අලුත්ම ක්‍රිකට් තොරතුරු සමග නැවත හමු වෙන බලාපොරොත්තු වෙන දැනට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. මම දනිස් සජීවන්.